ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ අරාබි 3-5 බත හදන විදිය. මේ කාලයට ගැලපෙන විදියට හරිම සෞඛ්‍ය සම්පන්න විදියට හදන බත් එකක්. පුංචි වෙලාවකදී ඔයාලට හදා ගන්න පුළුවන්. රයිස් කුකර් එකේ විනාඩි 15කින් වගේ ඔයාලට හදා ගන්න පුළුවන්. මේ බත් එක හදනකොට හරිම සුවඳයි. ඉතින් පුංචි වෙලාවකදී අමුත්තන්ට සංග්‍රහ කරන්න හොඳම බත් එකක් තමයි මේක. අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මේ පෑන් එකට මම එකතු කරනවා කොත්තමල්ලි යට තේ හැඳි 2ක්, කරාබුනටි 3ක්, එන්සල් 5ක්, සූදුරු තේ හැන්දක්, කුරුඳු ලොකු කැබලි 1ක්, කොළ පාට දෙහි ගෙඩියකින් කාලක පොතු. මේ දෙහි පොතු අනිවාර්යයි. සාමාන්‍යයෙන් අරාබි බුරියානි 3-5 මිශ්‍රණයට මේ විදිහට දෙහි පොතු දානවා. එහෙම නැත්නම් එයාලා කළු පාට දෙහි ගෙඩි දානවා. ඉතින් අපිට ලේසි මේ විදිහට දෙහි පොතු දාන එක. රසයේ වෙනසක් නැහැ. මේ විදිහට ඔයාලට රසට හදා ගන්න පුළුවන්. මේ විදිහට හොඳට බෙදුනාම මම මේක ග්‍රයින්ඩර් ජාර් එකකට දාලා හොඳට පවුඩර් කරගන්නවා. මම දැන් තව පෑන් එකකට තෙල් මේස හැඳි 2ක් විතර එකතු කරනවා. ඒකටම රට ලුණු ගෙඩි 2ක් ලියලා මේ වගේ එකතු කරන්න. ඔයාලගේ රස අනුව ලුණු කුඩු එකතු කරන්න. ලුණු ටික හොඳටම රන්වන් පාට වුණාම අපිට පුළුවන් සරස ගන්න ටිකක් වෙන් කරගන්න. ඉතිරි ටිකට අපිට එකතු කරන්න පුළුවන් එන්සල් 4ක්, කරාබුනටි 6ක්, කුරුඳු පොතු ලොකු කැබැල්ලක්. අන්තිමට මම එකතු කරනවා මුද්‍රස් පළම් ටිකක්, මේස හැන්දක් වගේ ඇති. දැන් අපිට පුළුවන් මේ ලුණු ටික වෙනම පිඟානකට මාරු කරගන්න. අපේ 3-5 මිශ්‍රණයක් දැන් හරි. මම දැන් කරන්නේ රයිස් කුකර් එකේ පොට් එකට හාල් ටික එකතු කරනවා. මෙතන මම අරගෙන තියෙනවා සෝදලා වතුර බේරගත්ත හාල් කෝප්ප 2ක්. මම අද අරගෙන තියෙන කීරි සම්බා. මෙෂරින් කප් නම් 2යි, රයිස් කුකර් කප් නම් 3යි. ඒකට දැන් ඔයාලා ගැළපෙන විදිහට වතුර දාන්න. මෙෂරින් කප් 2ක් ගත්තනම් මෙෂරින් කප් එකෙන්ම 3ක් 3යි කාලක් වගේ වතුර දාන්න. හාල් ටික ගත්තේ රයිස් කුකර් කප් වලින් නම් වතුර දානකොට කප් 4මාරක් 4.3 කාලක් විතර දාන්න. මම දැන් එකටම එකතු කරනවා කහ කුඩු තේ හැඳි කාලක් විතර. අපි හදාගත්ත 3-5 මිශ්‍රණයේ මේස හැඳි 1මාරක්. කලින් අපි බෙදගත්ත ඔක්කොම දේවල් ටික දැන් එකතු කරන්න. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණු. මේ බත් එකට චුට්ටක් ලුණු රස ඕනේ. ඒ නිසා ලුණු චුට්ටක් වැඩිපුර දාගන්න. දැන් ඔක්කොම ටික හොඳට කවලම් කරලා රයිස් කුකර් එකේ පොට් එකට එකතු කරන්න. දැන් අපිට පුළුවන් බත් එක රයිස් කුකර් එකේ තියලා හදාගන්න. මෙන්න මේ වගේ හොඳට කවලම් කරන්න. මේ බත් එක හරිම සුවඳයි, ඒ වගේම හරිම රසවත් බත් එකක්. බත් එකට හරි ගානට ඔයාලා ලුණු දාන්න ඕනේ. එතකොට තමයි නියම රසය එන්නේ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ බත් එක පිළිගන්වන්න.
කරපිංච බෙදපු ලුණු දාලා මේ වගේ සරස ගන්න. හරිම ලේසියට හරිම පුංචි වෙලාවකදී මේ කාලයට ගැලපෙන්න හදන්න පුළුවන් බත් එකක් තමයි මේ 3-5 බත. ඉතින් නමුත් එක් ගෙදරට එනව නම් පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. විනාඩි 15ක් වගේ තමයි යන්නේ. සාමාන්‍යයෙන් මම අද ගත්ත ප්‍රමාණයෙන් ඔයාලට 3 දිනකට වගේ සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් ඒ අනුව ඔයාලට ඕන කරන ප්‍රමාණ අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ බත් එක ගෙදරදී හදලා බලන්න. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලත් මේ රසයට ආස වේවි. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් ඒවත් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.